මං ඔයාලට වෙනද අරගෙන එන්නේ විශ්වවිද්‍යාල පාඨමාලා ගැනනේ. අද මං ඔයාලට අරන් ආවා අලුතින්ම නිකුත් වුණු ජොබ් වේකන්සියක් ගැන. ඒ තමයි DFCC බැංකුව මගින් ට්‍රේනින් බැංකින් ඇසිස්ටන්ට් තනතුර සඳහා බඳවා ගන්න අයදුම් පත්‍ර කැඳවලා තියෙනවා. ඉතින් ඔයා බැංකු ක්ෂේත්‍රයේ ස්ථිර වෘත්තිකයෙකු ලෙස පිවිසීමට බලාපොරොත්තු වෙනවා නම් ඔයාට මේක හොඳ අවස්ථාවක්. ඔයාට වයස අවුරුදු 23ට අඩුයි නම් අපොස සාමාන්‍ය පෙළ ගණිතය සහ ඉංග්‍රීසි විෂයන් සඳහා සම්මාන සාමාර්ථ සහිතව සමත්ව තියෙනවා නම් අපොස උසස් පෙළ විෂයන් තුනක් සමත්ව තිබීම සාමාන්‍ය ඉංග්‍රීසි විෂය හැර මේ සුදුසුකම් ඔයාට තියෙනවා නම් ඒ වගේම ඔයාට යහපත් අන්තර් පුද්ගල සබඳතා සහ පාරිභෝගික සේවා සැපයීමේ හැකියාව තියෙනවා නම් ඔන්න ඔයාට මේ තනතුර සඳහා අයදුම් කරන්න පුළුවන්. අයදුම් කරන්න තියෙන්නේ DFCC බැංකුවේ නිල වෙබ් අඩවියට පිවිස එහි ඇති ඔන්ලයින් ඇප්ලිකේෂන් ෆෝරමය පුරවා ඔයාගේ CV පත්‍රිකාව ඇතුළත් කරන්න විතරයි. හරි. ඊළඟ ජොබ් වේකන්සි එක තමයි DFCC බැංකුව මගින් ලබා දෙන ස්කූල් ලීවර් ඉන්ටර්න්ෂිප්. ඊළඟ රැකියා අවස්ථාව තමයි ස්කූල් ලීවර්ස්ලාට ඉන්ටර්න්ෂිප් අයදුම් කරන්න පුළුවන්. ඉතින් මේක මාස 6ක සේවා පුහුණු අවස්ථාවක්. බැංකු ක්ෂේත්‍රය ගැන අත්දැකීමක් ලබා ගැනීමට කැමැති අය සඳහා ලබා දෙන මාස 6ක පුහුණු කාලයක්. සුදුසුකම් තමයි අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ විභාග අවසන් කළ සිසුන්ට අයදුම් කළ හැකි. ඉතින් ඔයාට පුහුණු කාලය තුළදී ආකර්ෂණීය මාසික දීමනාවක් හම්බ වෙනවා. මේ ප්‍රායෝගික බැංකු කටයුතු ඉගෙන ගැනීමට ඔයාට ලැබෙන හොඳම අවස්ථාවක්. ඔයා මීට උනන්දුවක් දක්වනවා නම් ඔයාගේ යාවත්කාලීන කරන ලද CV එකක් සකස් කරගෙන ඔයාට නිල් පාටින් පේන ඇති වීඩියෝ එකේ ඊමේල් ඇඩ්‍රස් එක. ඒකට ඔයාගේ CV එක අප්ලෝඩ් කරන්න තමයි තියෙන්නේ. එහෙනම් තවත් ඉදිරියට මේ වගේ බැංකු විස්තර අරගෙන වීඩියෝ ගේන්නම්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.